ආයුබෝවන්. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් අපි පාවිච්චි කරන වචන අතරින් භගවා කියන වචනෙට තියෙන විශේෂ තැනක්. හැබැයි අපි කවදා හරි නැවතිලා හිතුවද ඒ වචනය ඇතුලේ මොනතරම් ගැඹුරු අර්ථයක් තියෙනවද කියලා. අද අපි මේ විග්‍රහයෙන් කරන්න යන්නේ ඒ බලගතු වචනේ පිටුපස තියෙන ඒ ගැඹුරු අර්ථය දිගහරින එකයි. හොඳයි අපි එහෙනම් කිලින්ම ප්‍රශ්නෙන්ම පටන් ගමු. අපි නිතරම අහන නිතරම භාවිතා කරන මේ භගවා කියන වචනේ ඇත්තම කතාව මොකද්ද? මේක ඇතුලේ සැඟවිලා තියෙන සැබෑ අරුත මොකද්ද? මේ කතාව හරියට තේරුම් ගන්න නම් අපි පළවෙනි නැවතුම වෙන්න ඕන භගවා කියන වචනේ තියෙන සරලම මූලිකම අර්ථ දැක්වීම. අපි බලමු ඒක කොහෙන්ද එන්නේ කියලා. අපිට පළවෙනි ඉංගිය හම්බ වෙන්නේ දීඝනිකාය ටීකාව කියන පැරණි අටුවා ග්‍රන්ථයෙන්. එතන අපිට හරිම ඍජු ආරම්භයක් දෙනවා භග සංඝාතා ධම්මා අස්ස සම්තිති භගවා. ඒ කියන්නේ භග කියලා හඳුන්වන ධර්මයන් ගුණාංග උන්වහන්සේට තියෙන නිසා උන්වහන්සේ භගවා වෙනවා කියන එකයි. ඉතින් මොනවද මේ භග කියන ගුණාංග? හිතන්නකෝ භාග්‍යය, සමෘද්ධිය, කීර්තිය, ඒ වගේ ආශිර්වාදෙලත් ස්වභාවය. ඔන්න ඔය ගුණාංග තියෙන කෙනාට තමයි මූලිකම මට්ටමින් භගවා කියලා කියන්නේ. හැබැයි ඉන්න මේක මතු පිටින් පේන දේ විතරයි. හරියට පළවෙනි තට්ටුවේ වගේ. ඇත්තටම පුදුම හිතන කාරණේ තමයි මේ සරල අදහස කොහොමද ඊට වඩා අතිශය ගැඹුරු දෙයක් බවට දිගහරෙන්නේ කියන එක. හරි දැන් අපි තව ටිකක් ගැඹුරට යමු. මේ සංකල්පය තට්ටුවෙන් තට්ටුවක් ගොඩනැගිලා තියෙන විදිහ බලන්න අපි තවත් ශාස්ත්‍රීය ග්‍රන්ථයක් දිහාට හැරමු. මෙන්න මේක බලන්න කුද්දක නිකාට කතාවෙන් ඉන්නේ මේ ගාතාව ඇත්තටම පුදුමයි. මේක හරියට වචනයක සම්පූර්ණ විග්‍රහයක්, නිරුක්තිමය විශ්ලේෂණයක් එකම ගාතාවකට කෙටි කරලා වගේ. ඉතින් මෙන්න මේකයි වැදගත්ම දේ. මේ එකම ගාථාවෙන් බුදුරජාණන් වහන්සේට භගවා කියන්න එක හේතුවක් නෙවෙයි, දෙකක් නෙවෙයි, ගැඹුරු හේතු 8ක්ම හෙළි කරනවා. ඒ කියන්නේ මේක තනි අර්ථයක් නෙවෙයි. එකිනෙකට සම්බන්ධ වුණු අර්ථ ගොන්න එක වචනයකට කැටි කරලා තියෙනවා. හොඳයි අපි දැන් මේ හේතු 8 වින් කරලා බලමු. පළවෙනි 4 ඇත්තටම අවධානය යොමු කරන්නේ උන්වහන්සේගේ ක්‍රියාවන්. උන්වහන්සේ අත්පත් කරගත්ත දේවල් දිහාට. උදාහරණයක් විදිහට රාග, ద్వේෂ වගේ කෙලෙස් සම්පූර්ණයෙන්ම බිඳ දැමීම. ඊළඟට භවය කියලා කියන සංසාර ගමනේ අන්තිමටම යාම. ඒ වගේම සුදුසු සේනාසන, සුදුසු පරිසරයන් ඇසුරු කිරීම. අන්තිමට ධර්මය හැමෝටම තේරෙන විදියට විභාග කරලා බෙදලා දීම. දැන් අනෙක් හේතු 4 පොඩ්ඩක් වෙනස් පැත්තකට අවධානය යොමු කරනවා. ඒ තමයි උන්වහන්සේ සතුව තිබුණු සහජ ගුණාංග. උදාහරණයක් විදිහට සියලුම ශ්‍රේෂ්ඨ ගුණ වලින් කොටසක් නැත්නම් භාගයක් උන්වහන්සේට තිබීම. ඒ වගේම සැබෑම භාග්‍යවන්තයෙක් වීම. ඇත්තෙන්ම භාවනාවෙන් සිත උපරිමයටම දියුණු කිරීම. අන්තිම එක ආයමත් මුලට සම්බන්ධ වෙනවා. ඒ තමයි අපි මුලින් කතා කරපු භග කියන ධර්මයන් උන්වහන්සේට තිබීම. හැබැයි කතාවේ එතනින් ඉවර වෙන්නේ නැහැ. මේ විස්තරාත්මක අර්ථයන් ඔක්කොට මෙහා ගියපු තවත් තට්ටුවක් තියෙනවා. ඒ තමයි මේ වචනය තුලම ගැබ් වෙලා තියෙන අතිමහත් ගෞරවය. විසුද්ධි මාර්ගය එහෙමත් නැත්නම් path of purification කියන ග්‍රන්ථයේ මේක හරියම ලස්සනට කියනවා. ඒකෙන් අවධාරණය කරනවා භගවා කියන වචනේ පාවිච්චි කිරීමම ගැඹුරු වන්දනීය ක්‍රියාවක් කියලා. ඒ කියන්නේ භගවා කියන වචනය ශ්‍රේෂ්ඨයි. ඒ කියන්නේ වචනං ශ්‍රේෂ්ඨං. ඒ වගේම මේක උතුම්. ඒ කියන්නේ වචන මුත්තමං. ඒ වගේ මේක භාවිතා කරන්නේ හැකි ඉහළම ගෞරව බුහුමනට සුදුසු කෙනෙක් වෙනුවෙන්. ඉතින් මේක නිකම්ම නමක් නෙවෙයි, මේක තමයි ගෞරවයේ ඉහළම සම්බෝධනය. ඊටත් පස්සේ බුදුගුණ අලංකාරය වගේ හරීම ලස්සන කාව්‍යමය කෘතියක් මේ සංකීර්ණ අදහස් ඔක්කොම එකට ගොතලා හරීම අලංකාර විදිහට සාරාංශගත කරනවා. ධර්මයේ විභාග කරපු නිසා, ගුණය ඇසුරු කරපු නිසා, භග ගුණයෙන් යුක්ත වූ නිසා මුනිසඳ භගවත් වුණා කියලා ඒකේ කියවෙනවා.